වොයිස් නම් nothing සුද්දා. News reading. ප්‍රථමයෙන් දේශීය පුවත්. ගංවතුරෙන් පීඩා විඳි ජනතාවට රජයෙන් ආධාර. රේඩියෝ ප්‍රසන්ටිං. දැන් වෙලාව හවස 4:30යි. ඔන්න ඉතින් වෙනදා වගේම අදත් මම ඇවිත් ඉන්නවා ඔයාලා ළඟටම. මාව ආදරෙන් අහගෙන ඉන්න හැම කෙනෙක්ම ඊළඟ සින්දුවට එකතු කරගන්නවා වගේම ඔයාලටත් පුළුවන් මේ පැත්තට කතා කරන්න 070 425 425ට. Love voice. මගේ අමාරුම කාලේ මව දරාගෙන ඉන්න ඔයාට ජීවිතේ හැමදේම හරියන්න ඕනෑ. TV presenting. සුබ දවසක් ඔබ සැමට. ඉතින් අද දවසෙත් වෙනදා වගේම ඉතා වැදගත් කතා බහකට මාත් එක්ක එකතු වෙලා ඉන්නවා මේ වෙලාවේ ලංකාවේ ප්‍රවීණ රංගන වේදිනියක්. ඉතින් ඔබතුමියව ඉතාමත් ආදරෙන් සහ ගෞරවයෙන් පිළිගනු ලබනවා. ඩබින් සෑඩ් මූඩ්. මට ඔයාට ආදරය හිතුණට පස්සේද ඔයාට මාව එපා කියලා හිතුනේ? එහෙනම් ඇයි ඔයා මෙච්චර කල් මාව රැවට්ටුවේ? ඩබින් ඇන්ග්‍රි. මට ඕන දේ මම හොඳින් හරි නරකින් හරි මගේම කරගන්නවා.